ආයුබෝවන් හැමෝටම අදත් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ වීඩියෝ එඩිටින් ටියුටෝරියල් සීරීස් එකෙන්. කලින් වීඩියෝ එක මම හිතනවා ඔයාලා බලලා ඇති කියලා. කලින් වීඩියෝ එකේ තමයි අපි කියලා දෙන්නේ කොහොමද ප්‍රීමියර් ඉන්ස්ටෝල් කරගන්න කියලා. හරි දැන් ඔයගොල්ලෝ ප්‍රීමියර් ඉන්ස්ටෝල් කරගෙන ඉන්නේ. මේක ඉන්ස්ටෝල් කරගත්තාම අපි අද පළවෙනි ටියුටෝරියල් එක තමයි ගේන්නේ. මේ ටියුටෝරියල් එකෙන් මම අද කියලා දෙනවා ඔයාලට කොහොමද ප්‍රීමියර් වලට මුලින්දම පටන් ගන්න කෙනෙක්ට වීඩියෝ එකක් ඉම්පෝර්ට් කරගෙන ඒක අනවශ්‍ය කැලේ ටික කපලා දාලා ඒක ක්‍රොප් කරගෙන ඊට පස්සේ ඒ ටික මර්ජ් කරලා ඕනනම් සවුන්ඩ් ට්‍රැක් එකක් වෙනම එකතු කරලා ඒක එක්ස්පෝර්ට් කරගන්නේ කොහොමද කියලා ඊටාම සරල පොඩි එඩිට් එකක් අද කියලා දෙන්න. ඉස්සෙල්ලාම අපි Premiere Pro software එක ඕපන් කරගමු. ඊට පස්සේ මෙතන පුළුවන් ඔයාලට new project කියලා දෙන්න. දැන් new project දීලා new project එකක් create කරන්න පුළුවන්. මම මෙතන test 1 කියලා දෙන්න project එක. එතකොට මේ ප්‍රොජෙක්ට් එක අපි සේව් වෙන තැන ලොකේෂන් එක අපි දීලා තියෙනවා. එච්චරයි අවශ්‍ය වන්නේ. ඊට පස්සේ ඕකේ දෙන්න. හරි. මේ විදිහේ ඉන්ටර්ෆේස් එක තමයි අපිට තියෙන්නේ. මේක ඉස්සෙල්ලාම ඔයාලට පුළුවන් මෙන්න මෙතන උඩින් assembly කියන එක ක්ලික් කරගන්න. මෙතෙන්ට තමයි අපි ඔක්කොම ෆයිල්ස් ටික ගෙනල්ලා දාන්නේ. මෙතෙන්ට ඕන ඔයාලට ෆයිල්ස් ඉම්පෝර්ට් කරගන්න ක්‍රම කිහිපයක්ම තියෙනවා. ඔයාලට පුළුවන් ෆයිල් ගියා. එතන යට තියෙනවා ඉම්පෝර්ට් කියලා. ඒක ක්ලික් කරගත්තා. අවශ්‍ය තැනින් වීඩියෝස් ටික සිලෙක්ට් කරගත්තා. නැත්නම් Ctrl+I සිලෙක්ට් කරන්න පුළුවන්. එතනින් අවශ්‍ය වීඩියෝ ටික සිලෙක්ට් කරගන්න පුළුවන්. නැත්නම් මෙතන ඩබල් ක්ලික් කරලා වීඩියෝස් දාගන්න පුළුවන්. නැත්නම් අපිට මෙන්න මේ විදිහට අපේ වීඩියෝස් තියෙන ෆයිල් එකට ගියා. හරි මෙතනින් මම වීඩියෝස් ටිකක් සිලෙක්ට් කරගන්නම්. වීඩියෝස් 4ක් විතර. මේ විදිහට වීඩියෝස් 4ක් විතර සිලෙක්ට් කරගත්තා. ඒ ටික මම මෙන්න මෙහෙම ඇදලා ගෙනල්ලා දැම්මා. හරි ඒ ටික මෙන්න මේ විදිහට ඉම්පෝර්ට් වුණාට බලා ගන්න පුළුවන්. හරිම ලේසි. දැන් අපි කරමු මේ ටික එඩිට් කරන ටික. දැන් අපිට මේ වීඩියෝස් වල අනවශ්‍ය කැලේ ටික කපා ගන්න ඕන. අපි ඒකට කරන්න පුළුවන් අපිට පුළුවන් මෙතනින් එඩිටින් කියන පැනල් එකට යන්න. මම එඩිටින් කියන පැනල් එකට ගියා. හරි. ඊට පස්සේ මේ මෙතන තියෙන මේ පොඩි පොඩි කැලේ තියෙන ඒවා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඇදලා එහාට මෙහාට කරගන්න පුළුවන්. මේ උඩට පල්ලෙහාට කරගන්න පුළුවන්. ඒ ටික පොඩ්ඩක් ඔයාලා නිකන් software එකේ අල්ලලා බලන්න ඒ ටික. හරිම ලේසි. හරි. ඊට පස්සේ අපි timeline එක හදා ගන්න ඕන. timeline එක හදාගන්න කියන්නේ මහ දෙයක් නෙමෙයි. අපේ වීඩියෝ එකක් timeline එකට drop කරත් හරි. මම දැන් මෙතන එන්න ඕන පළවෙනි වීඩියෝ එක අරගෙන මෙහෙම drop කරනවා. එතකොට අපේ timeline එක ඉබේම හැදුණා. ඔයාලට ඒ වගේම වීඩියෝ ප්‍රිවියු එක ටිකක් ලොකුවට බලන්න ඕන නම් මේක මම මේ විදිහට ලොක් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි නිකන් ප්ලේ කරලා බලමු මේක. මම මේකේ සවුන්ඩ් තියෙනවා. සවුන්ඩ් ඔෆ් කරන්නම් මෙන්න මෙතනින්. M කියන එක සිලෙක්ට් කරාම මෙතන සවුන්ඩ් ට්‍රැක් එක ප්ලේ වෙන්නේ නැහැ. හරි. මෙන්න මේ විදිහේ වීඩියෝ එකක් තමයි මෙතන තියෙන්නේ. මේකේ අග ටිකයි මුල හරියන අපි කපා ගන්න ඕන. මේක මෙතෙන්ට ගෙනල්ලා ඔයාලට කපන්න පුළුවන්. නැත්තම් ක්‍රම දෙකකට මම කියලා දෙන්න. මම ඉස්සෙල්ලා මෙතනින් අයින් කරනවා මේක. ඒ වගේම මගේ ටයිම්ලයින් එකත් අයින් කරනවා. මම ඉස්සෙල්ලා වීඩියෝ එක සිලෙක්ට් කරගන්නවා. එතකොට ඔයාලා මෙන්න මෙතනින් ඉස්සෙල්ලාම පෙන්වනවා ඇති source කියලා අපේ වීඩියෝ ෆයිල් එක මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. එතනින් ඔයාලට පුළුවන් එතන සවුන්ඩ් මම ඔෆ් කරන්න. එතන ඔයාලට පුළුවන් වීඩියෝ එක පටන් ගන්න තැන මුල අවශ්‍ය නැති ටික දැම්මම මේ මුල් ටික කරන්න කැමරාව උඩට ඇද්ද ටික. ඊට පස්සේ මෙන්න මෙතන වගේ ඉඳන් තමයි මට වීඩියෝ එක ඕන. යන්න එතෙන්ට මම ගෙනාව මෙතෙන් මේක ඇද්ද මේ ඊතලයේ වගේ එක. මෙන්න මෙතන තියෙනවා මාක් ඉන් කියලා පොඩි ටූල් එකක්. අන්න ඒක සිලෙක්ට් කරා. ඊට පස්සේ වීඩියෝ එකයි ප්ලේ කරලා බලනවා අන්තිම තැන තියෙන්නේ කොතනද කියලා. එතකොට මට මෙන්න මේ හරිය මෙන්න මෙතෙන්ට වෙනකම් විතරක් තිබුණාම ඇති. ඊට පස්සේ දෙනවා මාක් අවුට් කියන එක. හරි. ඊට පස්සේ ඒ ටික විතරයි තේරලා තියෙන්නේ.
සමහර වෙලාවට ඔයාලට සමහර විට මෙන්න මේ මැද හරියත් වෙන වෙනම කපා ගන්න ඕන වෙයි. ඒ වෙලාවට කරන්න වෙන්නේ ටයිම්ලයින් එකට ඇදලා දාලා වෙනම කපා ගන්න එක. මම ඒ වගේ හිකුත් පෙන්නන්නම්. හරි. අපි දැන් අපේ මේ ඒ මුලින්ම අගිනු අයින් කරගත්ත වීඩියෝ එක මෙහෙම ඇදලා දාමු. හරි. ඒකේ මුල් ටික අග ටික එතකොට අයින් වෙලා තියෙන්නේ. හරි. මේ විදියට මම මේකේ සවුන්ඩ් ට්‍රැක් එක ඔෆ් කරනවා. හරි. මේ විදියට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ ටයිම්ලයින් එක zoom කරගන්න පුළුවන්. මෙන්න මේ මෙතන තියෙන පොඩි ටූල් එකකින් මේක මෙහෙම අදින්න තියෙන. එතකොට ටයිම්ලයින් එක zoom in zoom out වෙනවා. ඒක ලොකු ප්‍රොෆෙෂනල් වැඩක් කිරීමේදී ගොඩක් වැදගත් වෙන ටූල් එකක්. හරි. ඊට පස්සේ අපි බලමු තව වීඩියෝ එකක් මෙතෙන්ට ගන්න. මේ විදිහට වීඩියෝ එකක් ගත්තා. අපිට මෙන්න මේ ටික අවශ්‍යයි. ඒ ටික අපි කට් කරගන්න ඕන. ඒ කට් කරගන්න අපිට පුළුවන් මෙන්න මෙතන තියෙනවා රසෝ ටූල් කියලා එකක්. අන්න එක සිලෙක්ට් කරගත්තා. මෙතනින් සිලෙක්ට් කරා. එතකොට ඒක කට් වෙනවා වල දැක්කා. ඊට පස්සේ ආයි අපිට අවශ්‍ය වෙන්නේ මෙතෙන්ට වෙනවා විතරයි. ඊට පස්සේ එතනින් ආයි රසෝ ටූල් එක සිලෙක්ට් කරගත්තා. ඊට පස්සේ අපිට පුළුවන් ඒ ටික වෙනම අරගෙන මෙතෙන්ට ඇඩ් කරගන්න පුළුවන්. මම මේ ෆයිල් එක පොඩ්ඩක් මෙහාට දාගෙන ඉන්නවා. හරි. ඊට පස්සේ මර්ජ් කරනවා කියලා මහා දෙයක් කරන්න නැහැ. ඒක ළඟින් තියන්න විතරයි තියෙන්නේ. මෙන්න මේ විදිහට තියන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ වීඩියෝ දෙක මේ විදිහට ලස්සනට එකතු වෙලා තියෙනවා. ඊට පස්සේ අපි බලමු මේකේ තියෙන තව කොටසක් අපිට ගන්න ඕන. ඔයාලට මුලින් සිලෙක්ට් කරගන්න පුළුවන් මෙන්න මේ source කියන එකෙන් මුලයි අගයි විතරක් අයින් කරනවා නම් විතරක්. නමුත් මේකේ අපි මැද කෑලි ගන්නවා නම් අපි ටයිම්ලයින් එකට දාගෙන තමයි එඩිට් කරන්න වෙන්නේ. මම ටයිම්ලයින් එක පොඩ්ඩක් ලොක් කරගන්නවා. ඊට පස්සේ අපිට මෙන්න මේ කොටස ඕන කියමු. මෙන්න මේ කොටස. ඒක මම ආයෙ රැසෝ ටූල් එක සිලෙක්ට් කරගත්තා. අනේ ටික අයින් කරගත්තා. ඒ ටික වෙනම ගත්තා. මේ ටික ඩිලීට් කරලා දානවා. මේවා අපිට වැඩක් නැති ෆයිල්ස්. ඊට පස්සේ මේක අරන් ගිහින් මේ විදියට ඇඩ් කරගන්නවා. හරි. අනිත් ෆයිල් එකත් ඒ වගේ අපි ඇඩ් කරගමු මෙතෙන්ට. මේ පොඩි ෆයිල් එකක් තියෙනවා. අනිත් ෆයිල් එක මේ වගේ කවු. ඒ වගේම ප්‍රොජෙක්ට් එකක් කරන නිතරම පුළුවන් නම් ප්‍රොජෙක්ට් එක සේව් කරන්න Ctrl+S ඔබලා. එතකොට ඔයාගේ කරන්ට් එක ගියොත් සමහර විට PC එක ඔෆ් වෙන්න පුළුවන්. එතකොට කරපු වැඩ ටික ඔක්කොම අපත යනවා. ඒකයි සේව් කරලා තියන්න කියන්නේ නිතරම. එතකොට ආයි කරන්ට් එක ගියත් ආයි ඔයාලට අරගෙන එඩිට් කිරීමේ හැකියාව තියෙනවා. අපි මෙන්න මෙතන ඉඳන් ගමු. මෙතන ඉඳන් හරි. ඒ විදිහට මෙන්න මෙතෙන් වෙනකම් ඒ ටික ගමු. හරි. අපි හිතමු ඔයාලට මේ ක්ලිප් එක මෙහෙමම තියමු. අපි හිතමු ඔයාලට මේ ක්ලිප් එක ටිකක් ස්පීඩ් කරන්න ඕන කියලා. අපි ස්පීඩ් කරන එකට අපි මේක right click කරනවා මේ ක්ලිප් එක. right click කරලා මෙතන තියෙනවා speed and duration කියලා. ඒ click කරගන්න. ඒ click කළා ඔයාලට මෙතන speed එක වැඩි කරන්න අඩු කිරීමේ හැකියාව තියෙනවා. නැත්නම් ඔයාලට ක්ලිප් එකේ time එක වෙනස් කරගන්න පුළුවන්. මම ක්ලිප් එකේ time එක normally time එක තියෙන්නේ තප්පර 12යි. මම ඒක තප්පර 5කට අඩු කරගන්නවා. ඕකේ දෙනවා. එතකොට මෙන්න මේ විදිහට ක්ලිප් එක අඩු වෙලා තියෙනවාට පේනවා. හරි. ඒක පොඩ්ඩක් ස්පීඩ් එතකොට. හරි. ඔයාලට පේනවා ඇති ක්ලිප් එක පොඩ්ඩක් ස්පීඩ් වුණා. හරි. මේ විදිහට ක්ලිප් ටික ඕගනයිස් කරගත්තා අපි. එතනින් අයින් කරගමු. ඊට පස්සේ අපිට ටයිම්ලයින් එකේ තව තියෙනවා අපිට රැසර් ටූල් එක යූස් කරන්නේ නැතුව කපන්න පුළුවන්. මෙන්න මේ වීඩියෝ එකේ මුලට හෝ අගට ගියාම අපට පේනවා මෙන්න මේ වගේ රතු පාට
පොඩි ඊතලයක් එනවා මේ පැත්තට දාලා අපි ඒක ඩ්‍රැග් කරගෙන ගියත් හරි එතකොටත් කට් වෙනවා අපේ වීඩියෝ එක. හරි එහෙනම් අපි වීඩියෝ එක හදාගෙන ඉවරයි. ඔයාලට දැන් මේකේ පේනවා ඇති කැලි ගොඩක් එකතු වෙලා තියෙනවා. අපිට ඕන මේ කැලි ටික එකතු කරලා එක මේ වේගයට ගන්න පුළුවන් එඩිටින් පාසුවට. ඒකට ක්ලික් කරන් තියෙන්නේ මේ ඔක්කොම සිලෙක්ට් කරගත්තා. රයිට් ක්ලික් කරා next කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ next sequence 1 කියලා එනවා. ඕකේ ක්ලික් කරන්. එතකොට අපිට පේනවා ඇති එක ක්ලිප් එකකට මේක ආවා. සමහර විට ඔයාලට වැරදුනොත් මේ වීඩියෝ එක කරන්න ඔයා control එකත් එක්ක Z ඔබන්න. එතකොට කලින් step එකට ඔයාව යනවා. හරි. අපි දැන් බලමු කොහොමද මේකට sound track එකක් එකතු කරගන්නේ කියලා. ඒකත් හරිම ලේසි. ආයි අපිට මෙතනට import කරගන්න ඕනේ. ඒ නිසා මම මෙතන double click කරගත්තා. මොකක් හරි sound track එකක් ඔයාලට පුළුවන් import කරගන්න මෙතෙන්ට. මේ විදිහට ඒක import කරලා මෙන්න මේ කොටසට දාගන්නවා. ඊට පස්සේ මේකේ අන්තිම ටික කපලා අයින් කරලා දානවා අපි. හරි. මට මෙතන sound track එක play කරන්න විදියක් නැහැ. මොකද මේක YouTube එකේ upload කරන හින්දා copyright අහු වෙන්න පුළුවන්. ඒක නිසා මම sound එක මෙතන නැති කරනවා. ඔයාලට නමුත් preview එකේදී බලා ගන්න පුළුවන් මේක ලස්සනට sound එක add වෙලා තියෙනවා. හරි අපි දැන් බලමු කොහොමද මේ වීඩියෝ එක අපි හදාගත්ත වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්නේ කියලා. මම ෆයිල් යනවා එක්ස්පෝර්ට් කියන එකේ මීඩියා කියන එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ඔයා ෆෝමැට් එක මෙතනින් තෝරන්න H264 කියන එක. ඒ වගේම source මෙතන ආයි සිලෙක්ට් කරන් දෙන preset කියන එක. එතන මම දෙන්නම් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. ගොඩක් තියෙනවා අපිට තෝරගන්න පුළුවන්. මම මෙතනින් දෙන්නම් YouTube 720p කියන එක. මම ඊට පස්සේ ඒක desktop එකේ save දෙන්නම්. desktop එකේ save කරන්න. ඊට පස්සේ අපිට තියෙන වෙන settings මොකක්ද හදන්න export කියන එක click කරන්න. හරි අපේ editor render වෙලා ඉවරයි. අපි නිකන් ඕපන් කරලා බලමු. හරි ඔයාලට පේනවා ඇති අපේ ෆයිල් ටික ලස්සනට merge වෙලා තියෙනවා. ඒ වගේම මේක fast forward වෙලා තියෙනවා. හරි ඒ වගේ තමයි අපේ වීඩියෝ එක රෙන්ඩර් වුනේ. ඉතින් ඔච්චර අද වීඩියෝ එක ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බෙමු.